Hello friends, welcome back to my channel. ඉතින් ඔයගොල්ලෝ කොහොම සනීපෙන් ඉන්නවා ඇති කියලා හිතනවා. ඔන්න අදත් මම ආවා ඔයගොල්ලන්ව හම් වෙන වීඩියෝ එකක් එක්ක. අද ඇවිල්ලා makeup tutorial එකක්. මේක විශේෂයෙන්ම වැදගත් වෙයි වැඩට යන අයට. මොකද අපි ඔක්කොමලා දන්නවා දැන් අපි එළියට බහිද්දී face mask දාගෙන බහින්න ඕන, වැඩ කරන තැන්වල face mask දාගෙන වැඩ කරන්න ඕන. ඉතින් makeup එකක් කරන්න ගියාම ටිකක් අපහසුතාවයකට පත් වෙනවා. මොකද makeup එකක් දාගෙන ගියත් අන්තිමට මාස්ක් එක ගාලවාදී ඔක්කොම ෆවුන්ඩේෂන් එක මාස්ක් එකේ. ඉතින් මේ ෆේස් මාස්ක් එක නිසා අපේ මූණේ ගන්න ෆවුන්ඩේෂන් එක මූණේ රැඳෙන්නේ නැති ප්‍රශ්නයක් තමයි දැන් තියෙන්නේ. ඉතින් මට හිතුණා ඔයගලත් එක්ක පොඩි ට්‍රික්ස් වගේක් ෂෙයා කරගන්න. අපි ගන්න මේ ෆවුන්ඩේෂන් එක මූණේ හුඟක් වෙලා කොහොමද රඳවගන්නේ කියලා. ඉතින් මේ ටිප්ස් ටික මම පොඩක් රිසර්ච් කරලා හොයාගත්තු ටිප්ස් වගේක්. මොකද මාත් වැඩට යනවා මම අනිවාර්යයෙන්ම මේකප් කරලා තමයි වැඩට යන්නේ. ඉතින් මටත් ඔය ප්‍රශ්නේ ආවා. මොකද මාත් හුඟක් වෙලා ෆේස් මාස්ක් එක දාගෙන ඉන්න ඕන. ඊට අමතරව තව මම ඉස්පිරිතාලයක වැඩ කරන නිසා ඊට අමතර දේවල් අඳින්න ඕන. රස්නේ ඉතින් ඒවත් එක්ක මූණේ ගාන අපි මේකප් හුඟක් දිය වෙන්න බලනවා. ඉතින් ඒක නිසා මත් මේ ප්‍රශ්නෙට මුහුණ දෙනවා. ඉතින් මට හිතුණා ඔයගොල්ලොත් එක්ක මේ ටිප්ස් ටික ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. ඉතින් ටිකක් වෙලා යන්න පුළුවන් සාමාන්‍ය විදියට මේකප් කරනවට වඩා. නමුත් ඒත් මම හිතන්නේ අපි වැය කරන එක්ස්ට්‍රා ටයිම් එක ප්‍රයෝජනයක් වෙනවා අන්තිමට. මොකද හොඳ රිසල්ට් එකක් හම්බෙන නිසා. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ ටික මේ ලුක් එක කොහොමද කරන්නේ කියලා. ඉතින් දැනට මම මොනේ මොකුත් ගාලා නැහැ. අපි ඉස්සෙල්ලාම ෆස්ට් ස්ටෙප්ස් ටික කරගමු. ඒක තමයි ගොඩක්ම වැදගත්. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ ෆේස් ටෝනර් එක පාවිච්චි කරනවා. මම මේ දවස්වල පාවිච්චි කරන්නේ Pix කියන බ්‍රෑන්ඩ් එකේ Rose Tonic කියන මේ ටෝනර් එක. ගොඩක් හොඳ ටෝනර් එකක්. මොනට හුඟක් මොයිස්චරයිසර් එකත් හම්බ වෙනවා මේකට. හොඳ nourishing ටෝනර් එකක්. ඉතින් මේකෙන් පොඩ්ඩක් මම මුණට ගා ගන්නවා. Okay, ඊට පස්සේ මම පාවිච්චි කරන eye cream එක. Sephora brand එකේ under eye brightening eye cream එක. ගොඩක් හොඳ cream එකක්. දැන් අපි ගමු face cream එක. මම මේ අලුතෙන් ගත්තු face cream එකක් Pix කියන brand එකෙන්ම vitamin C lotion brightening moisturizer. මම දැන් මේ ගාපු face cream එකට එකතු කරගන්නවා serum එකක්. මේක ඇවිල්ලා hydrating serum Too Faced කියන brand එකේ. ගොඩක් හොඳයි. මම විශේෂයෙන්ම මේක පාවිච්චි කරන්නේ රැට. දැන් ඒක ගාලා ඉවරයි. අපි දැන් lip balm එකක් ගාලා අපේ face treatment එක ඉවර කරමු. lip balm එකට මම ගාන්නේ Caudalie කියන මේ brand එකේ මේ lip balm එක. Okay, දැන් මම මේ ගාගත්තු moisturizer ඔක්කොම set කරගන්න ඕන. set කරන්න මම පාවිච්චි කරනවා මේ loose powder එක. මේක ඇවිල්ලා Huda Beauty brand එකේ loose powder එක. ඔයගලන්ට ඕනම loose powder එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම දැන් මේක කරන්නේ අපිට ඊළඟට ගාන layer එකට පොඩි barrier එකක් create කරන්න තමයි මම දැන් යන්නේ. මොකද එතකොට අපි මේ ගාපු moisturizer ඔක්කොම ඒ විදිහටම තියෙනවා. අපි ඊළඟට ගන්න යන product එකේ කියන foundation එකත් එක්ක මේ products mix වෙන්නේ නැහැ. ඒක නිසා මම දැන් create කරන්න යන්නේ පොඩි barrier එකක්. යාන්තම් ගා ගන්න, ගොඩාක් ගා ගන්න නැහැ. දැන් මම මේ ගාගත්තු translucent powder එක fixing spray එකකින් fix කරගන්නවා. මම spray එක හැටියට පාවිච්චි කරන්නේ Too Faced brand එකේ hangover 3-in-1 කියන මේ spray එක. මේක primer එකක් හැටියට පාවිච්චි කරන්නත් පුළුවන්. මම මේකෙන් ටිකක් මුණට යන්තම් මෙහෙම spray කරගන්නවා. ඊට පස්සේ මම දැන් මේ ගාගත්තු products fix කරගත්තාට පස්සේ මම primer එකක් පාවිච්චි කරනවා. මම මේ අලුතෙන් ගත්තා Fenty Beauty මේ primer එක. පොඩ්ඩක් අරගෙන මේ විදිහට මුණට මෙහෙම පැට් කරගන්නවා. මෙහෙම අදින්න යන්න එපා. මොකද අපි ගාපු product serum එතකොට disturb වෙන්න බලනවා. ඒක නිසා
පොඩ්ඩක් මෙහෙම මූණට පැට් කරගන්න. දැන් ඔයගලන්ට තේරෙනවා ඇති මම ටිකෙන් ටික layers create කරනවා. ඉස්සෙල්ලාම අපි moisturizer ගෑවා. ඊට පස්සේ ඒකට උඩින් අපි translucent powder එක ගාලා ඒක set කරුවා. ඊට පස්සේ අපි setting spray එකක් අරන් ඒ ඔක්කොම set කරුවා. ඊට පස්සේ දැන් මම primer එකක් ගෑවා. දැන් මම ගන්න යන්නේ foundation එක. Foundation එක හැටියට මම අද පාවිච්චි කරන Huda Beauty foundation එක. ඔයගලන්ට ඔයගලගේ makeup එක වැඩි කල් තියාගන්න ඕන නම් උනේ natural makeup look එකකට යන්න එපා. මොකද එතකොට ලේසියෙන්ම makeup එක අයින් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා හුඟක් long duration තියෙන foundation එකක් ගන්න බලන්න high coverage එකක් එක්ක. ඔයගලන්ට පේනවා ඇති මම මෙහෙම foundation එක අදින්නේ නැහැ. මෙහෙම dab කරනවා විතරයි. ඒ මොකද මට යට තියෙන layers disturb කරන්න ඕන නැති නිසා. දැන් foundation එක ගාලා ඉවරන් පස්සේ අවශ්‍ය නම් ඔයගලන්ට පුළුවන් concealer එකක් පාවිච්චි කරන්න. මම concealer එක හැටියට පාවිච්චි කරන්නේ Kat Von D Make concealer එක, Lock It කියන concealer එක. මගේ shade එක ඇවිල්ලා warm. දැන් මම කරන්නේ මේ ගාගත්තු foundation concealer serum මේ powder එකෙන්ම set කරගන්නවා. මේ පාර හොඳට මේක set කරගන්න ඕනේ. ඒක නිසා මම වැඩිපුර මේ ඇස් යට ගා ගන්නවා. විශේෂයෙන්ම නහය උඩ අපි ටිකක් set කරගන්න ඕන. මොකද නහයත් එක්ක තමයි හුඟක් contact එක තියෙන්නේ face mask එක. ඊට පස්සේ ඔයගලගේ powder brush එක අරගෙන පොඩ්ඩක් මේ powder එකෙන් මේ විදියට okay දැන් ඉතින් මේක ඔක්කොම දැන් ඉතින් මේ අපි ගාගත්තු foundation එක set වෙන්න ටිකක් වෙලා මේ විදියට powder එක තියන්න ඕන. ඔයගලන්ට ඕන තරම් කාලයක් තියන්න පුළුවන්. මිනිත්තු 3ක් 4ක් 5ක්. ඉතින් ඒ අතරතුර ඔයගලන්ට බලන් ඉන්න අවශ්‍ය නැහැ. ඔයගලන්ගේ eyebrows හදා ගන්න පුළුවන්, eye makeup එකක් කරන්න පුළුවන්. ඉතින් වගේ දේවල් පොඩි දේවල් කරන්න පුළුවන්. මේක හොඳට bake වෙනකම්. ඉතින් මම දැන් ඒ ටික කරගෙන ඔයගලම හම්බෙන්නේ. ඉතින් විශේෂයෙන්ම මට ඔයගලන්ට අද පෙන්වන්න ඕනුනේ කොහොමද මේ foundation එක කරගන්නේ කියලා face mask එකක් පළඳින වෙලාවට. මේ steps ටික තමයි මම පොඩක් research කරලා හොයාගත්තු steps ටික. වැඩට යන අයට මම හිතනවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ අතරතුර මම මේ makeup look එකකුත් කරගත්තා. මම හිතනවා ඔයගොල්ලෝ ඒකට කැමති ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් එකක් දෙන්න අමතක කරන්න එපා. මගේ channel එකට subscribe වෙන්න අමතක කරන්න එපා විශේෂයෙන්ම. ඉතින් තවත් වීඩියෝ එකක් එක්ක අපි හම්බ වෙනකන් take care. Bye.